Hello everyone, welcome back to Kaushi's Pink Diaries. ඉතින් අදත් ඔයාලා වෙනද වගේම සාදරයෙන් ආදරයෙන් අපේ channel එකට පිළිගන්නවා. ඉතින් අද මං හිතුවා උදේ වරුවේ ඉඳන් දවල් වරුව වෙනකන් අපේ ජීවිතේ කියන්නේ සුදු පුතාවට පස්සේ සහ දැන් සුදු පුතාට අවුරුද්දයි මාස 7ක් විතර වෙනවා. ඉතින් පොඩි ටොඩ්ලර් කෙනෙක් එක්ක කොහොමද අපේ දවස දවල් වෙනකන් ගත වෙන්නේ කියලා උදේ ඉඳන් ඔයාලත් එක්ක බෙදා හදා ගන්න ඕනේ කියලා මං හිතුවා. ඉතින් අපි උදේන්ම කරන්නේ මුලින්ම සුදු පුතාට කිරි එකක් දීලා එයාගේ ඩයිපර් චේන්ජ් කරලා ඉතින් හස්බන්ඩ්ගේ මොන හරි වැඩ කටයුතු තියෙනවා නම් ඒවට උදව්පදව් කරලා හස්බන්ඩ්ව ආදරෙන් ගෙදරින් පිටත් කරන එක තමයි කරන්නේ. ඉස්සර වගේ නෙමේ එන්න සුදු පුතා ලොකු වෙනකොට විශේෂයෙන්ම චූරි දරුවෙක් ඉන්න අම්මා කෙනෙක් නම් දන්නවා ඇති. ටික ටික ලොකු වෙන්න අපිට තියෙන කාර්යබහුලත්වය වැඩි වෙනවා. ඒ වගේම ටිකක් බබාලා දඟ වැඩ කරනවා වැඩි. ඉතින් උදේ තාත්ති ගියාට පස්සේ ඔෆිස් එකට මායි සුදු පුතා එකතු වෙලා පොඩ්ඩක් පොඩි ප්ලේ ටයිම් එකක් තියෙනවා. අපේ සුදු පුතා නම් ගොඩාක් වෙලාවට හරිම දඟ චූටි පැටියෙක්. ඉතින් එයා එක තැනකට වෙලා ඉඳගෙන මෙන්න මේ වගේ වැඩ කරනවා බොහොම අඩුයි. ඒකට එක හේතුවක් තමයි සුදු පුතා කැමති නෑ එක තැනකට වෙලා ඉඳගෙන ඉන්න සහ එක තැනකට වෙලා එකම දෙයක් ගොඩක් වෙලා කරන්න කැමති නැහැ. එයාලට ඕනේ දුවලා පැනලා අනවශ්‍යම දේවල් හොයලා බලලා කරන්න තමයි ඉතින්. ඉතින් සුදු පුතාට සෙල්ලම් කරන්න ඉඩ ඇරලා මං ආවා එයාගේ උදේ කෑම වේල ප්‍රෙපෙයාර් කරන්න. මං අද හිතුවා එයාට බනානාස් එතකොට බෙරිස් වර්ග දෙන්න ඕන කියලා රාස්බෙරිස් සහ බ්ලූබෙරිස් දෙන්න ඕන කියලා. මොකද එයා හරිම ආසයි raspberries, blueberries, berries වර්ග කන්න සහ බනානාස් කන්නත් එයා ගොඩක් ආසයි. මොකද සුදු පුතා මගේ බඩේ ඉන්නකොට මට තිබ්බ එකම දොළදුක තමයි කෙසෙල් කන එක. ඉතින් මම වෙලාවකට හස්බන්ඩ් එක්ක විහිළු කර ඉන්නවා චූරි වඳුරු පැටියෙක්ද මන්ද බඩ ඇතුලේ ඉන්නේ කියලා. මොකද ඒ තරමට මට කෙසෙල් කන්න ලොකු දොළදුකක් ආවා ඇත්තම කිව්වොත්. වෙන දොළදුකක් නම් මට ආවෙම නැති තරම්. ඉතින් ඕක තමයි මට තිබ්බ දොළදුක. සුදු පුතාට කවලා කරලා එතන යා හැඩි කරපු ටික ආස්පස් කරලා ඉවර වෙලා මම මේ දැන් ඇවිල්ලා ඉන්නේ පහන තියන්න. ඔයාට කවදා හරිම පහන තියනකොට ගාථා කියනකොට ඇඬිලා තියෙනවද? ඔයා ප්‍රාර්ථනා කරපු දෙයක් හරි ගියාම හරි ඔයා දෙයක් ප්‍රාර්ථනා කරනකොට හරි ඔයා යම් කිසි ප්‍රශ්නයකට මුහුණ දෙන ගමන් ඉන්නකොට හරි ඔයාට ගාථා කියනකොට ඇඬිලා තියෙනවද? කඳුළු ඇවිල්ලා තියෙනවද? මට නම් එහෙම අනන්තවත් වෙලා තියෙනවා. ඉතින් අද දවස මගේ ඇඟට එච්චරම හරි නැති දවසක්. ඒකින්ද මං උදේම තකිපිරීන දෙකක් බීලා තමයි වැඩ කරන්න පටන් ගත්තේ. ඔන්න දැන් දවල් වෙලාවත් ඇවිල්ලායි තියෙන්නේ. සුදු පුතාගේ කෑම වෙලාව තමයි මේ. ඉතින් අද අපේ ජෝගිසේනට මම දුන්නේ chicken, broccoli and carrots.
Good boy, Mikaya. මං හිතුවා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනේ මම මේ ළඟදි ප්‍රයිමාක් එකට ගිය වෙලාවේ ගත්ත මේ සුදු පුතාට ගත්ත ඇඳුම් ටික. හරිම ලස්සනයි. මං හරිම ආසාවෙන් ගත්ත ලස්සන ඇඳුම් වගයක්. ඉස්සර වගේ නන් නෙමේ. දැන් මට ඇඳුම් පැළඳුම් ගන්නව හරිම අඩුයි. කොහේ ගියත් ඉතින් සුදු පුතාට මොනවද ගන්න කියලා තමයි මම හැම වෙලාවෙම බලන්නේ. ඇඳුම් පැළඳුම් කෙසේ වුණත් මං ඔන්න කිචන් එකට වුමනා කරන පොඩි ලස්සන බඩු වගයක් ඕගනයිස් කරන්න වුමනා බඩු වගයකුත් ගත්තා. ඔන්න ඉතින් අද දවල් කෑමට මං හදන්න ආවේ මං ආසම කෑමක්. ඒ තමයි සොසේජස්. මන් දන්නවා ඔයාලත් හරිම ආස ඇත්තේ සොසේජස් කන්න. හැබැයි මෙහි සොසේජස් කනකොට පොඩි විශේෂත්වයක් තියෙනවා. මොකද ලංකාවේ සොසේජස් වගේ නෙමෙයි ගොඩක් දෙනා ලංකාවේ තියෙන සොසේජස් නා රෙකමන්ඩ් කරන්නේ නැහැ කන්න. ඉතින් මෙහි තියෙන සොසේජස් වල නම් අර ලංකාවේ වගේ අපේ ජීවිතයට අහිත කරන විදිය දේවල් අඩංගු වෙලා නැහැ. ඉතින් ඒකින්ද කිසිම බයක් නැතුව අපිට මේ සොසේජස් කන්න ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මෙහි ගොඩක් වෙලාවට අපිට තියෙන හොඳම වටිනාකම. මොකද ගොඩාක් කෑම බීම 100% ඔරිජිනල් ගොඩක් ජීවිතයට අහිත කරන දේවල් අඩංගු කරනවා. හරිම අඩුයි. ඉතින් කෑම බීමක් එහෙම ගන්නකොට 2-4 පාරවල් හිතලා බලන්න උවමනා නැහැ. මොකද සුපර් මාකට් එකේ තියෙන ගොඩක් දේවල් කෑමට සුදුසු දේවල් තමයි තියෙන්නේ. ඉතින් මේකට එක නම් දෙන්න පුළුවන්. සොසේජස් තෙල් දාලා නැත්තම් සොසේජස් ටෙම්පරාදුව. එහෙමත් නැත්තම් ශ්‍රී ලංකන් ඩෙවල් සොසේජස් කියලා කියන්නත් පුළුවන්. යේයි! ඔන්න කතාවෙන් කතාව සොසේජ් එකත් හදලා ඉවරයි. හරිම රහ පාටට ආවා. හරිම රස ඇති කියලා මං හිතනවා. ඔන්න ඉතින් දැන් මම ලෑස්ති වෙලා ඉන්නේ බෝංචි කිරට හදන්න. බෝංචි කිව්වට බෝංචි විතරක්ම නෙමෙයි. බෝංචි අලයි දාලා ඩාම රහ කිරි හොද්දක් හදන්න තමයි මම මේ ලෑස්ති වෙලා ඉන්නේ. මේ කිරි හොද්ද හදන්නේ මම ෆස්ට් ටයිම්. මීට කලින් මම මේ විදිහට හදලා නැහැ. ඒ වුණාට ඇත්තටම කිව්වොත් මේක මාරම රසට ආවා. සහ හරි ලස්සනට පාටට කටට රසට තිබ්බා. ඉතින් ඔයාලා බලන්නකෝ කොහොමද මේක හදන්නේ කියලා. Mikaya, my little boy. Mikaya. Mama, all the time. Slowly. Boom. It just felt like 𝗂𝗶𝗶𝗀𝗀. Good boy. Stay with Amma. You love to see you, Mama. You're a good boy, Mama. Amma ආසයි ඔයාලගෙන් ඉන්නකට. ඔයාට ඉතින් සෙල්ලම් කරන්න ඕනේ. අම්මගෙන් ඉන්නම බෑ ඔයාට. මේ ටික ඔක්කොම එකතු කරගන්නවා. රම්පණ අම්මිගේ ගෙදර. ඊට පස්සේ උළු හාලුයි උඹලා කඩයි. ලුණු ටික අමතක වුණානේ. ලුණු ටිකත් එකතු කරගන්නවා. මේ ආකාරයට චුට්ටක් එකතු කරගන්නවා. චුට්ටක් නෙමෙයි ටිකක් වැඩිපුර කහ එකතු කරගමු. ලුණු චුට්ටක් එකතු කරගන්නවා. මෙන්න පොඩ්ඩක් කරනවා. රම් පනස සමා වෙන්න. කිරි එක එකතු කරගන්න ඕනේ. අම්ම කිරි එක එකතු කරගන්නවා.
දොයමන්ත වෙන්න බෑ. බන්ඩි බෝලේ කාලා ආමි තෙත් වෙලා කොහෙන්න. ඉතින් ඔයාලා ගොඩක් දෙනා හැමදාම මගේ වීඩියෝස් වල කමෙන්ට් කරන එක දෙයක් තමයි අක්කි දෙන ඒ ඇඩ්වයිසස්, ඒතර අක්කි දෙන අදහස්, වීඩියෝස් හරහා ඔයාලට දෙන අදහස් ඔයාලගේ ජීවිතේට ගොඩක් වටින අවස්ථාවන් ඇවිල්ලා තියෙනවයි කියලා ලස්සන මගේ ජීවිතයටත් ඉන්ස්පයර් වෙන විදිහේ කමෙන්ට්ස් ඔයාලා ලියනවා. ඉතින් හරිම ස්තුතියි, බොහොම ස්තුතියි. මොකද මම මේ වීඩියෝස් කරන්නේ ඉතාමත් ආසාවෙන්. දැන් හරියටම කිව්වොත් 2020 තමයි මම මේ ලයිෆ්ස්ටයිල් වීඩියෝස් කරන්න පටන් ගත්තේ. ඉතින් අද වෙනකොට මගේ YouTube channel එකේ 89000ක් විතර subscribersලා ඉන්නවා. ඉතින් ලක්ෂයට බොහොමත්ම කිට්ටුයි මම. ඉතින් ආදරයෙන් ඉල්ලනවා මෙන්න මේ වීඩියෝ එක හරි ඔයාලගේ යාළුවොත් එක්ක ෂෙයා කරලා මගේ channel එක subscribe කරන්න කියලා. එයාලටත් මාත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරන්න කියලා මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. මොකද මමත් ආසයි දවසක ඊටමත් නුදුරු දවසක අපේ ගෙදර පිටියෙත් YouTube එකෙන් දෙන අර සිල්වර් ප්ලේ බටන් එක එල්ලලා හැන් කරලා තියන්න. ඉතින් හරිම ආසාවෙන් ඉන්නවා. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි. හරිම ආදරෙන් මෙච්චර කල් මාත් එක්ක එකතු වෙලා ඉන්නවට සහ මට මේ ඔයගලන්ගේ වචන වලින් දෙන සපෝට් එකට හැම තිස්සෙම අපේ පවුලට ආශිර්වාද කරනවට විශේෂයෙන්ම සුදු පුතාට දෙන ආදරයට ගොඩාක්ම ස්තුතියි. ඉතින් ඉදිරියටත් මේ වගේ ලස්සන වීඩියෝස් කරන්න ඔයාලත් එක්ක ලස්සන අදහස් බෙදා ගන්න ආදරෙන් ආසාවෙන් බලන් ඉන්නවා. ඒ වුණාට මං හිතුවා යන්න කලින් ඔයාලට මේ මුළු වීඩියෝ එකෙම ගන්න පුළුවන් ජීවිතේට වටිනම අදහසක් ඉතුරු කරලා එකතු කරලා යන්න ඕනේ කියලා. ඔයාගේ ජීවිතේට ලං වෙන හැමෝම ඔයාට හොඳක් කරන්න බලාපොරොත්තුවෙන් ඔයාගේ ජීවිතේට සතුටක් කියන බලාපොරොත්තුවෙන් ලං වෙන කට්ටිය නන් නෙමෙයි. ඉතින් හොඳට මතක තියාගන්න. සමහරක් වෙලාවට ඔයාගේ ජීවිතේට ලං වෙන කට්ටියත් එක්ක ඔයා කතා බහ කරනකොට යාළුවෙක් වගේ හැසිරෙනකොට ඔයාට වැටහෙනවා මෙන්න මේ පුද්ගලයාගේ එන එනර්ජි එක හොඳ එනර්ජි එකක් නෙමෙයි කියලා. ඒ කියන්නේ ඔයාගේ යටිහිත ඔයාට කියන්න ගන්නවා මේ කෙනා එන්නේ හොඳකට නම් නෙමෙයි කියලා. එන්නේ ඒ වෙලාවට අනිවාර්යයෙන්ම ඔයාගේ යටිහිත කියන දේ නැවතිලා ඇහුම්කන් දෙන්න. මොකද ඒ වෙලාවට ඔයාගේ යටිහිත කියන දේ තමයි අනිවාර්යයෙන්ම හරියන්නේ. සමහරක් විට දවසක ඔයාට පසුතැවෙන්න වෙයි එවන් කෙනෙක් ඔයා ජීවිතේට ලං කරගත්තට පස්සේ ඔයාගේ මුලින්ම යටිහිත කිව්ව දේ ඇහුවේ නෑනේ කියලා. මට නම් ඒ වගේ ගොඩාක් අවස්ථාවන් වලට මුහුණ දෙන්න වෙලා තියෙනවා. ඉතින් අදවත් ඔයා හිතට ගන්න වගේ යටිහිත දෙයක් කිව්වොත් ඒක දෙතුන් වතාවක් නෙමේ 100 වතාවක් විතර කල්පනා කරලා බලලා ඒ වගේ පුද්ගලයන්ව ඉක්මනින්ම ඔයාගේ ජීවිතෙන් අයින් කරගන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමදෙනාටම ආදරේ. චාෝ.